ඊළඟ විෂුවල් එලිමන්ට් එක වන්නේ ස්පේස්. එහෙමත් නැත්නම් අවකාශයයි. මෙම අවකාශයේ කොටස් දෙකකට බෙදන්න පුළුවන්. එනම් පොසිටිව් ස්පේස් ධනාත්මක අවකාශය සහ නෙගටිව් ස්පේස් ඍණාත්මක අවකාශය ලෙසයි. ධනාත්මක අවකාශය එහෙමත් නැත්නම් පොසිටිව් ස්පේස් යනු යම්කිසි නිර්මාණයක ප්‍රධාන අවධානය ලෙස සලකන ඕනෑම දෙයකටයි. ඍණාත්මක අවකාශය එහෙමත් නැත්නම් නෙගටිව් ස්පේස් යනු නිර්මාණයක ප්‍රධාන අවධානය ලෙස සලකන කොටස් වලට අදාළ නොවන ඉතිරි කොටස. ඍණාත්මක අවකාශයෙන් යම්කිසි නිර්මාණයක පැහැදිලි බවත් වැඩි කරනවා. මෙම උදාහරණ හොඳින් නිරීක්ෂණය කරන්න. එවිට ඔබට හොඳ අවබෝධයක් ලැබෙයි ධනාත්මක සහ ඍණාත්මක අවකාශය ගැන.